මාර්ග තදබදයක් තදබදයක් තිබෙනවා. ප්‍රධාන හයි ලෙවල් මාර්ගයේ මාර්ග තදබදය. ශ්‍රී ලංකා පොලිසිය සඳහන් කරන්නේ මාර්ග තදබද හේතුවෙන් විකල්ප මාර්ග භාවිතා කරන ලෙස. අපිට පේනවා ලන්ච් ටයිම් මේ වෙලාවේ. ඔව්, අදීශ යම්කිසි විග්‍රහයක් කරමින් ඉන්නවා. කැමරාව කියන්නේ මේක, මේ කැමරාව මේක මෙහෙම වෙලා මෙතන මේ මෙතන ඇතුළට ගිහිල්ලා එතනින් රූපේ තමයි එළියට ඇවිල්ලා ටීවී එකෙන් පේන්නේ. ඔව්. ඔව්, නියමයි. තද, තද, තද. තද, තද බ්‍රෝ. වැඩි හෙල්ලෙන්න එපා. ඕකේ යන බුරුල් වුණොත් ඉවරයි. ඔව්, බිම ඈ. ඔය ප්ලේට් එක හයිය නෑ මම පේන්නේ. තද, තද. එලකිරි, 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 එලකිරි. ලස්සනයි, ලස්සනයි. ආ, මම ඔව්, ඔව්, තාසන් බාප්පා කොහෙද ඉන්නේ? හරි. අනේ. බඩු මාට්ටු. හරි, මාට්ටු, බඩු මාට්ටු. පොඩ්ඩක් ළඟ හිටිය මනුස්සයෙක් නේද? දැන් ඇත්තටම මේ තරඟ ඉවරද පුබුදු අපේ? ඒක තමයි මාත් මේ කල්පනා කරන්නේ. මැච් නැද්ද ඉවරද? ඉවර නෑ. TNG cricket league එක ඉවරද? අපිව දැනුවත් කරන්න මේ අපි දන්නේ. ඉවර නම් කියන්න විස්තර විචාරක කුටිය මැච් එකක් ගහන්න. කවුද මේ? හායි. හායි කියන්න. හායි. ලස්සනයි වා. ඕකට හේතු වෙන්න එපා වැටේ. කනුව බර නෑ. කොහොමද පොලිඳු අයියා? මේක කරන්න බෑනේ, මේ වැදගත් පණිවිඩයක් දීලා ඉවර කරන්න දෙන්නේ නෑ නේ මේ. හායි. හායි. ආ, ඒක හොඳ දසුනක්. මේ නංගිට ආ, හරි. දැන් මෙන්න. මේ නංගිට පුටුවක් දෙන්න කරුණා කරලා උදේ ඉඳන් උදේ ඉඳලා හිටගෙන ඉන්න මේ ළමයා. ආ, අපි බලන් හිටියේ මේ වෙනකන්. ඒක අද උදෑසන සිට එකම ආකාරයෙන් නර්තනය දෙනවා. මේකේ කොල්ලෙක් නැද්ද? මේකේ කොල්ලෙක් නැද්ද? ඔව්, දෙල්ලව ඔය බේරගන්න. ආදරණීය යුගලය වෙනුවෙන් ටාසන් බාප්පගෙන් සින්දුවක්. ගල්ලෙන බිඳලා ලෙන්දොර ඇරලා. මම කියන්න එපා. කොළ පාට සමනලය අතේ ටැටූ කරලා තියෙන නම්කි. නම්කි ඇස් දෙක පොඩ්ඩක් පෙන්නන්න මගේ ඔයාගේ ඇස් රත්තරන්. දෙක. අද ගෙදර යන්නත් බැරි වෙයි හොඳේ මං යන්නේ රත්තරන් ගෙදර ඇස් දෙක පෙන්නන්න. මේ ඇස් දෙක පල්ලා කො කො පොඩ්ඩක් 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 පොඩ්ඩක්. චුට්ටක්. චුට්ටක් පොඩ්ඩක්. තව පොඩ්ඩයි, තව පොඩ්ඩයි. මල්ලි ලෝ ෂොට් එකක් ගන්න, ලෝ එකක්. පොඩ්ඩක් ටිල් ඩවුන් කරන්න. කැමරාමන් ඉඳ ගන්න. ඒ බං මැච් එකක් යනවා රේ. රයිට් ඕකේ ලස්සනයි. ඕකේ හරි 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 කමක් නෑ. නංගි හිර කර ගන්න එපා තැමිලි. හිමීට බොන්න. එක සොනාලි හුස්මට, හෝ, එක හුස්මට සොනාලි. අයියෝ, බොන්න. බොන්න බොන්න. ආ, ඔව් බබා තියන්නම්. මං තියෙනවා. ඔයත් එක්ක මුකුත් කරන්න බෑ මට. නංගි ළඟ මොනව නැතත් සල්ලි තියෙනවා. සල්ලි තියෙනවා නෝ නැත්තම් ෆෝන් එක යට ඔහොම දාගෙන ඉන්න දාහේවා තියෙනවා. අවුලක් නෑ ඊයේනේ පඩි. හායි ඔයා බැක් කවර් එකෙනුත් අපි ඔයාට පේනවා, ස්ක්‍රීන් එකෙනුත් ඔයා අපිට පේනවා. කාටද ඔය පෙන්නන්නේ? කාටද බැක් කවර් එක පෙන්නන්නේ? වීඩියෝ කෝල් එකක්ද? වීඩියෝ කරගෙන යන්නද හදන්නේ? මොකද කරන්නේ? කියන්න බලන්න. දත් ටික පෙන්නුවා නම් ලස්සනයි. පොඩ්ඩක් චුට්ටක් හිනා වෙන්න. පොඩ්ඩක් හිනා වෙන්න. දත් ටික පෙන්නන්න. චුට්ටක් හිනා වෙන්න. චුට්ටක්. අਰੇ කො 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 සුදු මැණික ආ හරි ජය වේවා. මේ කැමරාමන් මෙතන මේ සැරිසරනවා වැඩි. කවුද ඒ කැමරා ශිල්පියා කවුද කියලා අපේ අපිට හසු කර දෙන, අපේ දසුනට හසු කර දෙන මේ කැමරා ශිල්පියා මෙතන ඉන්නවා වැඩි. රෂී හොඳට කරනවා ඔයා. හොඳටම කරනවා. මෙයා තමයි ශබ්ද පරිපාලන ඉඳලා අපේ බ්ලැක් අවුට් යවන්නේ මෙයා. ශබ්ද පරිපාලක. නෑ, බැට්මන් අනේ අනේ කො සෙල්ෆි එක කාගේද? ඔය සෙල්ෆි එක පෙන්නන්න එපා ළමයෝ. ඒ පෙන්නන්න එපා, සෙල්ෆි එක පේනවා, සෙල්ෆි ඔය සෙල්ෆි එක පේනවා. ඔය අනිත් පැත්ත වහගන්න ඕනේ, ඉස්සරහා මූණ නෙමෙයි පේන්නේ, සයිඩ් එකෙන් ඔය ෆෝන් එක හංග ගන්න. වමින් වහගන්න. වම, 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 වම. හරි. ඔය පෙර පෙරණ ඇති ශිවන්‍යගේ යාළුවෙක් ඇවිල්ලා ඉන්නවා. හතරේ සීමාවෙන් මේ පැත්තටත් ඇවිල්ලා නේද? අනිත් පැත්ත පෙන්නන්න පොඩ්ඩක්. කම්මුලි අනිත් පැත්ත පෙන්නන්න පොඩ්ඩක්. කො කො ලම්සනයි. ලම්සනයි..